ආයුබෝවන් ඔයාලා හැම දිනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මම අද වෙනස්ම වීඩියෝ එකක් ගෙනාවේ මේ අද එක බලන්න මේ මගේ channel එකට මම ඔයාලා හැම දිනම සාදරයෙන් පිළිගන්නවා. මේ අද මම වෙනස් වීඩියෝ එකක් ඔයාලට අරන් ඇවිදලා තියෙන්නේ. මම මේ ළඟදී දවසක් යාළුවෙකුගේ ගෙදර ගියා. ඒ ගෙදර ඉස්සෙල්ලාම මම එදා ගියේ. මේ ලස්සන තැනක් මේක බලන්නමයි ඇත්තටමයි ගියේ. මේ ඒ ගෙදර තියෙන්නේ ලොකු වෙල්යායක් අයිනේ. ඉස්සරහට තියෙන්නේ වෙල්යාය. උදේට හවස ඉර බහිනකොට එම හරි ලස්සනට මේ ඒක දර්ශනය වෙනවා. හඳ පායන කාලෙට එම හවසකට එම හඳ පායන රැයට එහෙම හරි ලස්සනට දර්ශනය වෙනවා. ඇති ඒ වගේ වීඩියෝ එකක් නැවත අරන් ඉන්න පුළුවන්. විශාල වෙල්යායක් ළඟ තියෙන්නේ මේ මූණලා මේ ඒ ගෙදර අනිත් එක තව ගයක් තමයි ඒ ගෙදර හදලා තියෙන්නේ. ගෙදර මිදුලේ මේ මල් හදලා ගොඩාක් තියෙනවා. ඒවා ඔක්කොම මේ බොන්සායි කරපු පැල තමයි හදලා තියෙන්නේ. බොන්සායි පැල තමයි හදලා තියෙන්නේ. ඒවා හරි ලස්සනට එක එක වර්ග ඒවා තියෙනවා. මේ හරි ලස්සනයි. එක එක අමුතු විදිහල් වලට හදලා තියෙනවා. ගේ ඇතුලේ තියලා තිබුණා. මේ හරි ලස්සන දර්ශනයක්. මම ඒක ඔයාලටත් බලන්න ගෙනාවා. මේ බලන්න රස විඳින්න. ඒ වගේම ඔයාලටත් ඒ වගේ දෙයක් කරගන්න පුළුවන් නම් කරගන්න. හරි හේවන තැනක්. ඒක ලස්සනම එක තමයි ඉස්සරහින් තියෙන්නේ. පාරක් තියෙනවා මේ වෙල්යාය. හරි ලස්සන වෙල්යායක්. බලන්න මේක නරඹන්න බලලා මේ නරඹලා සතුටු වෙන්න. ඒ වගේ දෙයක් කරගන්න. ඒ වගේම මම කරුණාවෙන් ඉල්ලලා සිටිනවා. මගේ channel එක subscribe කරන්න. ඔයාලගේ අදහසුත් මට කියලා එවන්න. දැන් වීඩියෝ එක නරඹන්න. බොහොම ස්තුතියි.